ගැන අපිට ගහනකොට අපිට කැමති නැති දේවල් දැන් අපිට කියන්න වෙනවා. ඉවසලා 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 ගිහිල්ලා පිච්චෙට හේතු වුණා මොකද කරන්නේ? අනිත් පැත්ත හැරිලා ගහනවනේ. අපි එතෙන්ට ගෙනියන්න එපා. පිච්චෙට හේතු කරන්න යන්න එපා. දැන් තාම මාව එතෙන්ට ගෙනාවේ නෑ. මට දැනෙන්නේ නෑ තාම පිච්චෙට හේතු වුණයි කියලා. තා යාලට උගක් කල් යනවා මාව පිච්චෙට හේතු. මේ මාධ්‍ය මේ ඔක්කොම දාන්න ඕන නෑ. ඔයාලා මේ ඉන්නකොට මමත් ඔය කියනවා. මේ මං කතා කරන්නේ අපේ හිතවතුන්ට. ඒක හින්දා මේවයි අනවශ්‍ය කෑලි අයින් කරලා දාලා කියන්න. ඊයේ මම ඊයේ මෙහෙම මෙහෙම කරා හදිස්සියේ. කාන්න පටන් ගත්තා. මේ පින්තූරේ තමයි අද දාලා තියෙන්නේ. මම ගහනකොට මං දන්නවා මේක තමයි වැටෙන්නේ කියලා. මං කිව්වා අපේ අයට පින්තූරයක් ගැහුවා මේවා කරා ඒක තමයි වැටෙන්නේ කියලා. හරියට ඒ වගේම වැටුණේ. මම ඉස්සර රිපෝටර් කියලා කිව්වනේ මේ කට්ටිය. මම මහා බ්‍රහ්මයලෝ. අනිත් අය වාසලයෝ. ඔක්කොම වාසලයෝ වෙලාලු. ජනමාධ්‍යකාරයෝ වාසලයෝ. එයාලට හොඳයි ජනමාධ්‍ය අරගෙන මට ගහන්න දිගට හරහාට පැලෙන්න ඒ දවස්වල ගැහුවා. දැනුත් ගහනවා. ඒකේ කිසි අඩුවක් නැතුව. එතකොට ජනමාධ්‍ය හරි නිදහස් ජනමාධ්‍යයක් අපිට තියෙනවා. හරි හොඳ මාධ්‍යයක්. අද වෙනකොට පේන්න බෑ. වස වෙලා, විස වෙලා.